අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ. මම සඳරුවන් ඉදිරිමාන්න සිරස්තල වෙතයි ප්‍රථමයෙන් අවධානය. ආන්දෝලනාත්මක වරායනගර පනත් කෙටුම්පතට එරෙහි පෙත්සම් සලකා බැලීම හෙට දින දක්වා කල්යයි. ශ්‍රී ලංකා පොදුජන සන්ධානයේ පක්ෂ නායකින් අගමැති ප්‍රධානත්වයෙන් රැස් වෙයි. විමල් උදය සහ වාසු පක්ෂ නායක රැස්වීම අතරතුර නැගිට පිටව යයි. කොට්ටාවේ පාසලක සිසුන් 6කට කොරෝනා. පිළියන්දල පාසල් ගුරුවරියකටත් කොරෝනා. මැදවච්චිය සහ කෑගල්ලේ බැංකු ආශ්‍රිතව කොවිඩ් ආසාදිතයින්. කොරෝනා රෝගීන් දහස් ගණනින් වාර්තා වීමත් සමග ඉන්දියාවේ නවදිල්ලි නුවර අද රාත්‍රී 10 සිට ලොක්ඩවුන්. දෙවයිනේ සියලු පාසල්වල දෙවන වාරය අදින් නැරඹෙයි. පාසල්වල අගෝස්තු නිවාඩුව සතියකට සීමා කරයි. මෙරට සියලු විශ්වවිද්‍යාල ලබන 27 වනදා විවෘත කිරීමට පියවර. අපිට ආරක්ෂාව එපා. රටට ආරක්ෂාව ඕන. අප්‍රේල් 21 වනදා විනාඩි 2ක නිශ්ශබ්දතාවයක් සුරකින්න. කාදිනල් හිමියන් රටේ සියලු ජාතීන්ගෙන් ඉල්ලයි. රජයේ නව ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල්වරයා ලෙස ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී මොහන් සමරනායක මහතා වැඩබාර ගනී. දේශීය පුවත් වෙතයි ප්‍රථමයෙන් අවධානය. කොළඹ වරායනගර ආර්ථික කොමිසම් සභා පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් ගොනු කර තිබෙන පෙත්සම් පිළිබඳ වැඩිදුර විභාගය හෙට දින දක්වා කල් තැබීමට ශ්‍රේෂ්ඨාධිකරණය තීරණය කර තිබෙනවා. මෙම පෙත්සම් විභාගය අද පෙරවරුවේ අගවිනිසුරු ජයන්ත ජයසූරිය, බෝනික අලුවිහාරේ ප්‍රියන්ත ජයවර්ධන, මුරුදු ප්‍රනාන්දු සහ ජනත්ග සිල්වා යන මහත්ම මහත්දීන්ගෙන් සමන්විත පංචපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ලක් හමුවේ කැඳවනු ලැබුවා. පෙත්සම් විභාගය ආරම්භ කිරීමට ප්‍රථම විවෘත අධිකරණයේ කරුණු දැක්වූ අගවිනිසුරු ජයන්ත ජයසූරිය මහතා මෙම පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් නීතිඥවරුන් විශාල පිරිසක් පෙනී සිටින බැවින් සෑම නීතිඥවරයෙකුම සිය වාචික දේශන ඉදිරිපත් කිරීම විනාඩි 20ත් 30ත් අතර කාලයකට සීමා කරන ලෙසට ඉල්ලා සිටියා. ඉන් අනතුරුව පෙත්සම් ඉදිරිපත් කළ විකල්ප ප්‍රතිපත්ති කේන්ද්‍රය සහ එහි විධායක අධ්‍යක්ෂ ආචාර්ය පාකිසෝත්තිය ස්වර්ණමුතු මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ කේ කනගීශ්වරන් මහතා කරුණු ඉදිරිපත් කිරීම ආරම්භ කළා. එහිදී ජනාධිපති නීතිඥ කනගීශ්වරන් මහතා පෙන්වා දුන්නේ යෝජිත පනත් කෙටුම්පත තුළ අන්තර්ගත ප්‍රතිපාදන වලින් රටේ බහුමික අඛණ්ඩතාවය මෙන්ම ජනතා පරමාධිපත්‍ය බරපතල ලෙස උල්ලංඝනය වන බවයි. මුහුද ගොඩ කර නිර්මාණය කරන ලද හෙක්ටාර 46.53කින් යොත් කොළඹ වරායනගර භූමිය ශ්‍රී ලංකාවේ දේශ සීමාව තුළට ඇතුළත් වන භූමි ප්‍රදේශයක් බව පැහැදිලියයි ඔහු මෙහිදී පෙන්වා දුන්නා. මෙම පනත් කෙටුම්පතේ 65 වගන්තිය මගින් කොළඹ වරායනගර කලාපයට අයත් භූමි භාගයේ අයිතිය මෙම පනත් කෙටුම්පත තුළින් ස්ථාපිත කෙරෙන කොමිසම වෙත පැවරීමට යෝජනා කර තිබෙනවා. යෝජිත කොමිසම වෙත මෙවැනි ඉඩම් ප්‍රදානයක් සිදු කිරීමට ජනාධිපතිවරයාට නීතිමය බලයක් නොමැති අතර ඒ තුළින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 5 වන වගන්තිය උල්ලංඝනය වන බවත් ජනාධිපති නීතිඥ කනගීශ්වරන් මහතා පෙන්වා දුන්නා. වරායනගර කලාපය තුළ ඇති ව්‍යාපාරවලට හා පුද්ගලයින්ට ආදායම් බදු ඇතුළු විවිධ බදු නිදහස් කිරීම ප්‍රදානය කිරීම බලතල මෙම පනත් කෙටුම්පත තුළින් අදාළ කොමිසම් වෙත පවරා තිබෙනවා. පාර්ලිමේන්තුවේ අනුමැතියකින් තොරව මෙවැනි බදු සහන සහ බදු නිදහස් කිරීම ප්‍රදානය කිරීමට අවශ්‍ය බලතල එම කොමිසම් වෙත පැවරීමේ තීරණය මුළුමනින්ම නීතියට පටහැනි බවත් ඒ තුළින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 148 වගන්තිය ඇතුළුව වගන්ති ගණනාවක් උල්ලංඝනය වන බවත් ඔහු චෝදනා කර සිටියා. යෝජිත පනත් කෙටුම්පත හරහා වරායනගර කලාපය තුළ මෙරට තුළ පොදුවේ ක්‍රියාත්මක බැංකු නීති ඇතුළු මූල්‍ය නීති ක්‍රියාත්මක නොවන තත්ත්වයක් දක්නට තිබෙන අතර ඒ හරහා වරායනගර කලාපය මුදල් විශුද්ධීකරණය සිදු කිරීමට මග පාදන පාරාදීසයක් බවට පත්වනු ඇතැයිද ජනාධිපති නීතිඥ කනගීශ්වරන් මහතා අනතුරු හඟවා සිටියා. මෙරට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව මෙරට මූල්‍ය බලය සම්පූර්ණයෙන්ම පාර්ලිමේන්තුව සතුවන අතර බදු පැනවීමේ පූර්ණ බලයද පාර්ලිමේන්තුව සතුවනවා. එහෙත් මෙම පනත් කෙටුම්පතේ 40 වන වගන්තිය මගින් පාර්ලිමේන්තුවේ අනුමැතියකින් තොරව බදු පැනවීමේ බලය යෝජිත කොමිසම් වෙත පවරා ඇති අතර එය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි තත්ත්වයක් බවද ජනාධිපති නීතිඥවරයා තරග කළා. මෙවැනි ව්‍යවස්ථා විරෝධී ක්‍රියාවක් නැවැත්විය හැක්කේ ශ්‍රේෂ්ඨාධිකරණයට පමණක් යයි සඳහන් කළ ජනාධිපති නීතිඥ කනගීශ්වරන් මහතා මෙම පනත් කෙටුම්පත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි බවට තීන්දුව කරන ලෙස ඉල්ලා සිටියා. තවත් පෙත්සමක් ඉදිරිපත් කර තිබූ තොරතුරු තාක්ෂණ වෘත්තීය වේදීන්ගේ එකමුතුවේ සභාපති කපිල රේණුක මහතා විරුවෙන් පෙනී සිටි නීතිඥ දර්ශන වේරදුවගේ මහතා අධිකරණය හමුවේ කරුණු දක්වමින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ප්‍රකාරව ඉඩම් පළාත් සභාවලට අයත් වන විෂයක් බව පෙන්වා දුන්නා. ඒ අනුව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ප්‍රකාරව මෙවැනි ඉඩම් පිළිබඳ පනත් කෙටුම්පතක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට ප්‍රථම එය පළාත් සභාව වෙත යොමු කිරීම අත්‍යවශ්‍ය බව ප්‍රකාශ කළා. එහෙත් මෙම පනත් කෙටුම්පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට ප්‍රථම පළාත් සභාව වෙත යොමු කිරීමක් සිදු කර නොමැති බැවින් ඒ න්‍යාය පත්‍රයට ඇතුළත් කිරීමට පාර්ලිමේන්තුවට බලයක් නොමැති බවත් නීතිඥ වේරදුවගේ මහතා චෝදනා කළා.
තවත් පෙත්සමක් ඉදිරිපත් කළ ගාමිණී වියන්ගොඩ මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ එම්.ඒ. සුවන්තිරන් මහතා අධිකරණය හමුවේ කරුණු දක්වමින් මෙම පනත් කෙටුම්පතේ අන්තර්ගත වගන්ති බොහෝමයක් මෙරට නීති අභිබවා යන තත්ත්වයක් පෙන්නුම් කරන බව සඳහන් කර සිටියා. එක්සත් ජාතික පක්ෂයේ මහලේකම් පාලිත රංගේ බණ්ඩාර මහතා වෙනුවෙන් පෙනී සිටි නීතිඥ එරාජිත සිල්වා මහතා අධිකරණය හමුවේ කරුණු දක්වමින් මෙම පනත් කෙටුම්පත මගින් ස්ථාපිත කිරීමට යෝජිත කොමිසම වෙත අසීමිත ඒකාධිකාරී බලයක් පවරා ඇතැයි චෝදනා කළා. කොමිසමේ කටයුතු අධීක්ෂණය කිරීමේ බලය පාර්ලිමේන්තුවෙන් බැහැර කොට ඇති අතර විකරණ කටයුතුද රජයේ විකරණකාධිපතිවරයාගෙන් ඉවත් කර ඇති බව පෙන්වා දුන්නා. එමෙන්ම සමගි ජන බලවේගයේ මහලේකම් රංජිත් මද්දුම් බණ්ඩාර මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ තිස්සත් විජයගුණවර්ධන මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් මෙම පනත් කෙටුම්පත තුලින් ස්ථාපිත කරන කොමිසම සඳහා සමාජිකයින් 5 දෙනෙකුගේ සිට 7 දෙනෙකු දක්වා පත් කිරීමේ බලය ජනාධිපතිවරයා වෙත පැවරී තිබෙන බව ප්‍රකාශ කළා. එම සමාජිකයින් පත් කිරීමේදී ජනාධිපතිවරයා වෙත අත්නෝමතික බලයක් පවරා දී ඇතැයි චෝදනා කළ ජනාධිපති නීතිඥවරයා එම සමාජිකයින් පත් කිරීමේදී ඔවුන්ට පැවතිය යුතු සුදුසුකම් පිළිබඳවද අදාළ කෙටුම්පත තුලින් පැහැදිලිව දක්වා නොමැති බවට තර්ක කළා. මෙම පනත් කෙටුම්පතේ ප්‍රශ්නගත වගන්ති සම්මත කරන්නේ නම් ඒවා පාර්ලිමේන්තුවේ 3/2 බහුතර ඡන්දයකින් සම්මත වී ජනමත විචාරණයක් මගින්ද අනුමත වීම අත්‍යවශ්‍ය බවයි ජනාධිපති නීතිඥවරයා අධිකරණයේ හමුවේ අවධාරණය කර සිටියේ. ජනතා විමුක්ති පෙරමුණේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී වසන්ත සමරසිංහ මහතා වෙනුවෙන් පෙනී සිටි නීතිඥ ශාන්ත ජයවර්ධන මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් මෙම පනත් කෙටුම්පත තුලින් ස්ථාපිත කරන කොමිසම වෙත රෙගුලාසි හා විධාන සෑදීම සඳහා නීතිය අභිබවා යන අතුරුමතික බලයක් සපයා දී ඇති බවට චෝදනා කර සිටියා. කොළඹ වරාය නගරයේ කොළඹ මහනගර සභා බල ප්‍රදේශය තුල පිහිටා තිබුණද එහි කටයුතු වලට මැදිහත් වීම සඳහා එම නගර සභාවට තිබෙන නීතිමය හිමිකම යෝජිත පනත් කෙටුම්පත තුලින් අහිමි කර ඇතැයි චෝදනා කළ නීතිඥ ජයවර්ධන මහතා ඒ තුලින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 13 වන සංශෝධනයේ උල්ලංඝනය වන බව පැවසුවා. ඉන් අනතුරුව පෙත්සම් පිළිබඳ වැඩිදුර කරුණු සලකා බැලීම හෙට දින දක්වා කල් තැබුණා. කොළඹ වරාය නගරය වත්මන් ආණ්ඩුව චීනයට සින්නක්කරයට දෙන්න අවශ්‍ය පනතක් තමයි ගෙනල්ලා තියෙන්නේ. මේකට පත් කරන 7 දෙනාම ජනාධිපති පත් කරන්නේ. මේකට චීනෙන් පත් කරන්නත් පුළුවන්, රාජපක්ෂ පවුලෙන් පත් කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙවෙයි මේක අද කළු සල්ලි සුදු කරන මධ්‍යස්ථානයක් විදියට මේ පෝර්ට් සිටි නගරේ මේ පනතෙන් අඳුරලා දෙන්න පුළුවන්. මේකේ පාලනය නගර සභාවටත් නැහැ. මේකේ මුදල් පාලනය පාර්ලිමේන්තුවටත් නැහැ. මේකේ නීතියේ පාලනය අධිකරණයටත් නැහැ. මේකට අඩුතරමේ අපේ පොලිසියට හමුදාවටවත් ඇතුල් වෙන්න බැරි තත්ත්වයක් තියෙනවා කියන එක තමයි අපේ අදහස ආණ්ඩුවේකට උත්තර දෙන්නේ. අපි වග කියන විපක්ෂයක් හැටියට ඊට විරුද්ධව පෙත්සමක් ගොනු කරා. මේ දින කිහිපයක්ම ගත වේවි සලකා බලන්න. රටේ ඒ අධිකරණයේ ස්වාධීනත්වයත් ඒ වගේම මේ රටේ ජනතාවට සාධාරණයක් මේ අධිකරණයෙන් අපි බලාපොරොත්තු වෙනවා. අපි ඉල්ලීමක් කරනවා මේ රටේ ජනතාවට මේ දේශපාලන ඩීල් වලට විකිනිල්ලට මේ රටේ භූමිය මේ ආකාරයෙන් විකුණන එකට විරුද්ධව පෙළ ගැහෙන්න කියලා. කනගේශ්වරන් ජනාධිපති නීතිතුමා තමයි පෙත්සම් කරවන වෙනුවෙන් පළමුවෙනි දේශනය පැවැත්වුවේ. මේ රටේ නීතියට සම්පූර්ණයෙන්ම පටහැනි. මේ රට තුල කිසිසේත්ම ගෙනීමට නොහැකි පනත් කෙටුම්පතක් කියන පදනමෙන් තමයි කනගේශ්වරන් මැතිතුමා මේ ශ්‍රේෂ්ඨාධිකරණය කරුණු දැක්වීම කළේ. පාර්ලිමේන්තුව සතු බලය උදුරා ගැනීමක් සිද්ධ වෙනවා. කිසිම විදිහකට රටේ සාමාන්‍ය පරිපාලනයේ මේ කොට්ටාශය අදාළ වන්නේ නැහැ. ඉතින් මේක ඉතාම අනතුරුදායක තත්ත්වයක්. අවුරුදු සමයත් එක්කම මේ ආණ්ඩුව මේ රටේ භූමිය අහිමි කරන්න යන්නේ අපේ රටේ ජනතාවට අනාගත පරම්පරාවට. පෝර්ට් සිටිය හදලා රටේ කෑල්ලක් එකතු කරනවා කියලා කියපු ආණ්ඩුව අද ඒ කෑල්ල විදේශීය භූමියක් බවට පත් කරන්න අරාදෙමින් කටයුතු කරමින් තියෙනවා. මේ කොළඹ නගර ව්‍යාපෘති කරන සමාගමත් එක්ක ආණ්ඩුව ගහපු ගිවිසුම අද වෙනකන් රටට හෙළි කරලා නැහැ. බලවතුන් ඉදිරියේ දෙකට නැවිලා දන ගහලා මේ රට පාවා දෙන තැනකට ආණ්ඩුව තල්ලු වෙමින් තිබෙනවා. හැබැයි ජනාධිපතිවරණේ මහමැතිවරණේ දෝන් බලය ගත්තේ මේ රට විකුණන්නේ නැහැ කියලා විකුණපු දේවලුත් ගන්නවා කියලා. මේකෙන් සිද්ධ වෙන්නේ ඊටාම බරපතල දේශපාලන සහ රාජ්‍ය තාන්ත්‍රික ගැටුමකට අපේ රට තල්ලු කරන එක. ජනාධිපතිතුමා දිනුවට දේශප්‍රේමී විකුණලා පාර්ලිමේන්තුවේ 3/2ක් හදාගත්තට අද ඒ රූකඩ දේශප්‍රේමීන් තමයි මේ පියවරෙන් පියවර අපේ රට විකුණමින් යන්නේ. මේ ආණ්ඩුවට කොහෙත්ම ජනවරමක් නැහැ. මේ ආකාරයට හිතුවක්කාර ඒකාධිපති ස්වරූපයකින් අපේ රටේ ආර්ථික සම්පත් මංකොල්ල කෑම සඳහා මේකෙන් වාසි ලබා ගන්න සුළු පිරිසක් ඉඳීවි. ඔවුන්ට කොමිස් ලැබේවි. ඔවුන්ට මේකේ ඇතුලේ පෙන්වන්න සුරපුරයක් පෙන්නාවි. හැබැයි ඒ වගේම රට ලෝකයේ ඉස්සරහා අපේ රට බරපතල විදිය හුදකලා කිරීමට සිද්ධ වෙනවා. මොකද මේකට පිටින් එන කිසිම කෙනෙකුට රට ආයෝජන කියන ඉඩක් හදන්නේ නැහැ මේක නිසා. මෙතර වරාය කෙටුම්පත සම්බන්ධයෙන් අද දේශපාලන වේදිකාවේ මෙලෙස අදහස් පළ වුණා.
ඇයි ආණ්ඩුව මේ විදිහට කටයුතු කරන්නේ? ඉතාමත් පැහැදිලි. මේ පනතේ තියෙන භයානකකම රටට හෙළිදරව් වෙනවට හැකිතරම් දුරට බාධක සකස් කරලා තමයි මේ පන්ත කුමන්ත්‍රණකාරී විදිහට ඉදිරිපත් කෙරුවේ. දවස් 7ක් තියෙනවා අධිකරණයට යන්න 7න් 5ක් නිමාඩු. සාබියත් වහලා. ඉතින් මේකෙන්ම පේනවා ආණ්ඩුවේ ස්වරූපය. මේ පනත සම්බන්ධයෙන් කිසිම සංවාදයක් තිබෙන්නේ නැහැ පාර්ලිමේන්තුව තුල. අධීක්ෂණ කාරක සභාව තියෙන ඕවර්සයිට් කමිටීස් කිසිම සංවාදයක් තිබෙන්නේ නැහැ. මෙවැනි සංකීර්ණ පනතක් ඇත්ත වශයෙන්ම රජයේ චේතනාව වංකන මේ පනත සාකච්ඡා කරන්න ඕන අවශ්‍ය කොටස් එක්ක. විශේෂයෙන්ම වෘත්තීය වේදී නීතිඥ මහත්වරු ගණකාධිකාරීවරු බැංකු කටයුතු ගැන විශේෂඥයින් එයාගේ අදහස් අරන් තමයි මෙවැනි පනතක් හදන්න ඕන. නමුත් එහෙම කිසිම දෙයක් නැහැ. හිටපු හැටි 8 වෙනිදා සභානායකතුමා මේ පන්ත ඉදිරිපත් කළා. අපේ රටේ සංවර්ධනයේ හැරවුම් ලක්ෂයක් වරාය නගරය නිර්මාණය කිරීම තුළින් ඇතිවීම වළක්වන්න බෑ. නමුත් වරාය නගරය නිර්මාණය වීම පිළිබඳ එක පැත්තකින් ඇමරිකානු එක්සත් ජනපදයට ඒක හිසරදයක් වෙලා තිබෙනවා. අනිත් පැත්තෙන් අල්ලපු ඉන්දියාවට ඒක හිසරදයක් වෙලා තියෙනවා. ඒ නිසා උන් උත්සාහ කරනවා කොහොම හරි මේ ව්‍යාපෘතිය වළක්වන්න. ඒ සඳහා උන්ගේ ඒජන්තකාරී බලයක් ලංකාව තුළ ක්‍රියාවට නංවන්න ඒගොල්ලෝ උත්සාහ කරමින් ඉන්නවා. අපිට පේන්නේ ඇමරිකානු එක්සත් ජනපද ධනාපතිනිය මේක මුදල් විශුද්ධීකරණ මධ්‍යස්ථානයක් බවට බලලා මල්ලෙන් එළියට පැනලා කතා කළේ ඒක. ඒ නිසා අද ශ්‍රී ලංකාවේ හැරවුම් ලක්ෂයක් ඇති කරන මේ ව්‍යාපෘතිය නතර කිරීමේ කුමන්ත්‍රණ පිට කුමන්ත්‍රණ ක්‍රියාත්මක වෙනවා. ඒක තමයි මේ හැම පැත්තකින්ම එළියට එන්නේ කියලා තමයි අපිට පේන්නේ. අපි කරපු එක ප්‍රධාන කාරණයක් තමයි ගොඩ කරන ලද වරාය නගර භූමිය රජයේ ඉඩමක් ලෙස ප්‍රකාශයට පත් කිරීම. වරාය නගර භූමිය කොළඹ පරිපාලන දිස්ත්‍රික්කයේ කොටසක් ලෙස ප්‍රකාශයට පත් කිරීම. ඒකත් අපේ වගකීම රජයේ හැටියට අපි ඉෂ්ට කරලා තිබෙනවා. අපේ පාලන කාලය තුල අපි විශ්වාස කරේ දැනට එළියේ තිබෙන්නේ ප්‍රධාන කැසිනෝ ආයතන දෙකක්. ඒ ආයතන දෙකම මේ වරාය භූමියට ඇතුළත් කරා. හැබැයි එළියේ ඉන්න කැසිනෝ අයට නැති සහන මෙම ස්ථානයේ ඉන්න අයට ලබා දෙන්න සටහන් කරලා තිබෙනවා. මේ පනතේ වගන්ති බොහෝමයක් බලපානවා වාස්තු විද්‍යාඥයන් ඉංජිනේරු වෘත්තීන් අයට බලපානවා ව්‍යාපාරික ප්‍රජාවට මේක බලපානවා. ඒ නිසා තමයි අපි කියන්නේ සංවාදයක් ඇති කරලා සුදුසු යෝජනා බාර අරගෙන මේ ව්‍යාපෘතිය සාර්ථක කිරීමට ගමන් මාර්ගය අනුගමනය කරන්න කියලා. පෝට් සිටිය කියලා අපි වෙනම නගරයක් හදනවා කොළඹ. ඒ පෝට් සිටිය එකේ මොකද්ද කරන්න යන්නේ? පෝට් සිටියෙන් කරන්න යන්නේ චීන රජයට ඒ සියලුම අයිතිවාසිකම් බාර දෙන්න. කොළඹ නගර සභාවට පෝට් සිටිය කිසි අයිතියක් නැහැ. කොළඹ මහා ආණ්ඩුවට කිසි අයිතියක් නැහැ. පළාත් සභාවට කිසි අයිතියක් නැහැ. පෝට් සිටියේ අපි බදු ගෙවන්න ලංකාවට අයිතියක් නැහැ. ඒ මිනිසුන් අපිට බදු ගෙවන්න ඕනේ නැහැ. කිසිම දෙයක් නැහැ. ඒක වෙනම රාජ්‍යයක් වගේ. මේ ආණ්ඩුව ආපු දවස් ඉඳන් කරන්නේ අපේ රට එක එක රටවල් වලට ණයට විකුණන. මුදල් නැති ඉන්නේ. මේක අපිට දෙන්න බෑ. පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරයෙන් මියගිය ජනතාව සිහිපත් කිරීම වෙනුවෙන් එළඹෙන 21 වනදා උදෑසන 8:45ට විනාඩි 2ක නිශ්ශබ්දතාවයක් සුරකින්න ලෙස කොළඹ අගරාධගුරු කාදිනල් මැල්කම් රංජිත් හිමිපාණන් රටේ සියලු ජාතීන්ගෙන් ඉල්ලීමක් කර සිටිනවා. එය අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී මේක මේ කතෝලික කිතුණු අයට පමණක් මේ සීමා වෙච්ච අරගලයක් නෙවෙයි. මේක මේ රට අන්තවාදී දේශපාලනීක බලවේග සහ විවිධ කණ්ඩායම් වලින් රට ආරක්ෂා කර ගැනීම සඳහා අනාගතයේදී අපි කළ යුතු අරගලයක් කියන එක අපිට පැහැදිලි විය යුතුයි. අපි 21 වෙනිදාට කල්පනා කරා අපේ රටේ සියලුම ජන කොටස් වලින් ඉල්ලීමක් කරන්න. එදාට 2019 අප්‍රේල් 21 උදේ 8:45ට පළවෙනි බෝම්බය කොච්චිකඩේ සාන්ත අන්තෝනි දේවස්ථානයේ පුපුරා ගිය නිසා අපි උදේ 8:45ට අපේ දේවස්ථානවල විනාඩි 2ක නිහඬතාවය ආරක්ෂා කරන්න කියලා අපි අපේ ජනතාවගෙන් ඉල්ලලා තියෙනවා. අපි ඉල්ලීමක් කරනවා මුළු රටේම ජනතාවගෙන් විශේෂයෙන්ම අපේ ආගමික නායකයන්ගෙන් ඒ විනාඩි 2කේ නිශ්ශබ්දතාවය ආරක්ෂා කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මේක ජාතික ප්‍රශ්නයක් ලෙස සලකලා. මේක ආගම් අතර ආරවුලක් ඇති කරන්න අපි ගෙනියන ව්‍යාපාරයක් නෙමෙයි. අපි මේ රට තුල අවුරුදු ගණනාවක් තිස්සේ විවිධ දේශපාලන නායකත්වයන් යටතේ සැඟවී සංවිධානය වෙමින් පැවති ඉතාමත්ම දරුණු අන්තවාදී සහ ත්‍රස්තවාදී ක්‍රියාපිළිවෙලක පුපුරා යාම තමයි සිදු වුණේ ඒ පාස්කු ඉරිදා. මේක නීතිපතිතුමාට විතරක් පවරලා අත හොදාගෙන නෙවෙයි විමර්ශන මීට වඩා ශක්තිමත්ව සිද්ධ කරලා මේවට මුදල් එන්නේ කොහෙන්ද, මේවා පිටිපස්සේ ඉන්නේ කවුද, හිටියේ කවුද, මේවට දේශපාලන අනුග්‍රහය දක්වන්නේ කවුද කියන මෙන්න මේ ප්‍රශ්නවලට පිළිතුරු හොයන්නට ස්ථීරසාර වැඩපිළිවෙලක් දියත් කරයි කියන එක තමයි අපි කරන්නේ කියන එක තමයි අපි ඉල්ලන්නේ බලගතු අයගෙන්, බලවත් අයගෙන්. තෞහීඩ් කියන මේ අන්තවාදී සංවිධානයක් මේ කණ්ඩායම කඳවුරු 15 17
සහභාගී වෙලා තියෙනවා මුස්ලිම් තරුණ තරුණියන් අඩුම වශයෙන් 350ක් විතර. මේ ප්‍රහාරයේදී මැරුණා අපි කියමු 5 දෙනෙක් 6 දෙනෙක් ඒ අතරින් මැරෙන්නට ඇති ප්‍රතිඥා දුන්නා අය. නමුත් ඉතුරු අය ඔක්කොම මේ රටේ නිදැල්ලේ ඉන්නවා. ඒ අතරින් කී දෙනෙක්වද අත්අඩංගුවට අරගෙන තියෙන්නේ. හරියටම අඳුනගෙන තියනවාද ඒ කවුද කියලා. අපි හිතන්නේ නෑ ඊටාත්ම ස්වල්ප දෙනෙක් අත්අඩංගුව ඇති කියලා අපි හිතන්නේ. ආනයනය කරපු කඩු 6000 ප්‍රහාරය සිද්ධ වෙන්නේ ඉස්සෙල්ලා රට පුරා බෙදා හැරලා තියෙනවා. දැන් මේ කඩු 6000න් ඊටාම සුළු ප්‍රමාණයක් විතර අත්අඩංගුවට අරන් තියෙනවා. ඒ කියන්නේ 400ක් විතර තමයි අත්අඩංගුවට අරන් තියෙන අපි දන්නේ හැටියට. ඊටු කඩු තියෙන්නේ සමාජයේ නිදැල්ලේ සංසරණය වෙනවා. මේ කාරණේ විතරක් අරගෙන බැලුවොත් එහෙම රට කොයිතරම් අනාරක්ෂිත තැනකද තියෙන්නේ. නිකන් හිතන්න මේ මරාගෙන මැරෙන 20 දෙනෙකුට හිතුණොත් මරාගෙන මැරෙන්නට ඕනේ කියලා මේ දේ වෙනුවෙන් ඒගොල්ලෝ ගාව කඩුත් තියෙනවා නම් ආයුධත් තියෙනවා නම් ඒක මුළු රටේම ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක්. මේ අතර පාස්කු ප්‍රහාරය එල්ල වී වසර 2ක් ගතවන එළඹෙන 21 වනදා දිවයිනේ සියලුම දේවස්ථානවලට විශේෂ ආරක්ෂාවක් සපයන බව පොලිසිය පවසනවා. ක්‍රූර පාස්කු ප්‍රහාරය සිදු වුණේ 2019 අප්‍රේල් මාසේ 21 වෙනිදා. ඒ වගේම එම ප්‍රහාරයට 2021 අප්‍රේල් 21 වෙනිදාට අවුරුදු 2ක් සම්පූර්ණ වෙනවා. මේ නිමිත්තෙන් ශ්‍රී ලංකාවේ විවිධ ප්‍රදේශවල දේවස්ථාන පල්ලි ආශ්‍රිතව විශේෂ දේව මෙහෙයන් පැවැත්වෙන බවට දැනුම් දී තිබෙනවා. ඒ සඳහා සහභාගී වන බැතිමතුන් ඒ වගේම එවැනි දේව මෙහෙයන් සඳහා පරිම ආරක්ෂාවක් සලසන ලෙස පොලිස් මූලස්ථානයේ මගින් විශේෂ පණිවුඩයක් ප්‍රාදේශීය පොලිස් නිලධාරීන් වෙත නිකුත් කර තිබෙනවා. මේ අතර කොළඹ කොච්චිකඩේ ශාන්ත අන්තෝනි දේවස්ථානයේ පැවැත්වීමට නියමිත දේව මෙහෙය හේතුවෙන් විශේෂ රථවාහන සැලැස්මක් ක්‍රියාත්මක කරන බව පොලිස් මූලස්ථානය නිවේදනය කළා. එම දේව මෙහෙය හේතුවෙන් හෙට පසුරු 4 සිට 21 වනදා දහවල් 12 දක්වා විශේෂ රථවාහන සැලැස්මක් ක්‍රියාත්මකයි. ඒ අනුව ශාන්ත අන්තෝනි මාවත, රාමනාදන් මාවත සහ ක්‍රිස්ටි පෙරේරා මාවතේ ගමනාගමන කටයුතු සීමා වනු ඇති. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ ශ්‍රී ලංකා නිදහස් සන්ධානයේ පක්ෂ නායක හමුව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. එය අද පෙරවරුවේ අරලිය ගහ මන්දිරයේදී ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ප්‍රමුඛ ශ්‍රී ලංකා නිදහස් සන්ධානයේ පක්ෂ නායක හමුව අද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අරලියගහ මන්දිරයේදී පැවැත්වුණා. මියගිය පක්ෂ නායකයන් සහ රණවිරුවන් සිහිපත් කිරීමෙන් අනතුරුව එළඹෙන මැයි මාස පළමුවන දිනට යෙදෙන කම්කරු දිනය සැමරීම පිළිබඳව මෙහිදී සාකච්ඡා වී තිබෙනවා. කොරෝනා වසංගත තත්ත්වය හේතුවෙන් මැයි දින පෙළපාලි නොපවත්වා සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව මැයි දින රැළිය පමණක් පැවැත්වීම පිළිබඳව මෙහිදී පක්ෂ නායකින්ගේ අවධානය යොමු වී ඇති බවයි වාර්තා වන්නේ. අග්‍රාමාත්‍ය කාර්යාලය නිවේදනය කළේ මෙම අවස්ථාවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන, ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ, අමාත්‍යවරුන් වන ජී.එල්. පීරිස්, දිනේෂ් ගුණවර්ධන යන මහතුරුන් ඇතුළු ශ්‍රී ලංකා නිදහස් පොදුජන සන්ධානයේ පක්ෂ නායකින් රැසක් මෙම අවස්ථාවට සහභාගී වූ බවයි. කෙසේ වෙතත් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පැවති ආණ්ඩු පක්ෂයේ හවුල්කාර පක්ෂවල පක්ෂ නායකයින්ගේ රැස්වීම සඳහා විමල් වීරවංශ, උදේ ගම්මන්පිල සහ වාසුදේව නානායක්කර යන අමාත්‍යවරුන් එම සාකච්ඡාවට මද වේලාවක් පමණක් සහභාගී වී ඉන් ඉවත්ව ගොස් තිබෙනවා. ඒ අදාළ රැස්වීමට පක්ෂ නායකින් නොවන විශාල පිරිසකට ආරාධනා කර තිබීම හේතුවෙන් බවයි වාර්තා වන්නේ. පළාත් සභා මැතිවරණය සම්බන්ධයෙන් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සහ ආණ්ඩුවේ හවුල්කාර පක්ෂ අතර පවතින මතභේද ඉවත් කර ගැනීම ඇතුළු කරුණු රැසක් පිළිබඳව සාකච්ඡා කිරීම මෙම සාකච්ඡාවේ අරමුණ වී තිබූ බවටයි පක්ෂ අභ්‍යන්තර ආරංචි මාර්ග පවසන්නේ. කෙසේ වෙතත් මෙම රැස්වීමට 50කට අධික පිරිසක් සහභාගී වී තිබෙනවා. විමල් වීරවංශ, උදේ ගම්මන්පිල සහ වාසුදේව නානායක්කර යන අමාත්‍යවරුන් මෙහිදී පෙන්වා දී ඇත්තේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සමග ගිවිසුම්ගතව ඇත්තේ පක්ෂ 14ක් පමණක් වන බවයි. සාමාන්‍යයෙන් පක්ෂ නායක රැස්වීමකට 20 දෙනෙකුට ආසන්න පිරිසක් සහභාගී වන නමුත් මෙම රැස්වීමට 50කට අධික පිරිසක් සහභාගී වීම සම්බන්ධයෙන් අමාත්‍යවරුන් තිදෙනාසිය අප්‍රසාදය පළ කර තිබෙනවා. මේ පිළිබඳව අමාත්‍යවරුන් අග්‍රාමාත්‍යවරයාටද දන්වා ඇති අතර පවතින තත්ත්වය අනුව තම පක්ෂවල ගැටලු මෙම රැස්වීමේදී සාකච්ඡා කළ නොහැකි බැවින් වෙනත් දිනයක ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට යෝජනා කරමින් අදාළ අමාත්‍යවරුන් තිදෙනා අරලියගහ මන්දිරයෙන් පිටව ගොස් ඇති බවට තොරතුරු වාර්තා වනවා. අගෝස්තු මාසයේදී ලබා දීමට නියමිත දෙවන වාර පාසල් නිවාඩුව සතියකට සීමා කිරීමට තීරණය කර ඇති බව අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසනවා. මේ අතර කොට්ටාව ප්‍රදේශයේ පාසලක සිසුන් 6 දෙනෙකුද කොවිඩ් ආසාදිතයින් බවට තහවුරු වී ඇති බවයි සෞඛ්‍ය අංශය ප්‍රකාශ කළේ.
කොට්ටාව ධර්මපාල විද්‍යාලයේ සිසුන් 6 දෙනෙකු කොවිඩ් ආසාදිතයින් බවට තහවුරු වී තිබෙනවා. ඉන් සිසුන් 3 දෙනෙකු පසුගිය 16 වෙනිදා කොවිඩ් රෝගීන් ලෙස තහවුරු වී ඇති අතර අනෙක් සිසුන් 3 දෙනා ඊට පෙර කොවිඩ් ආසාදිතයින් බවට තහවුරු වී ඇති බවයි ප්‍රදේශීය භාර පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා සියත අප කළ විමසීමකදී ප්‍රකාශ කළේ. ඒ අනුව ඔවුන්ගේ සමීපතම ආශ්‍රිතයින් නිරෝධායනය කිරීමටයි සෞඛ්‍ය අංශ කටයුතු කර ඇත්තේ. පිළියන්දල සෝමවීර චන්ද්‍රසිරි විදුහලේ ඉගෙනුම් කටයුතු සිදු කරන ගුරුවරියකටද කොවිඩ්-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. ඇය පසුගිය 9 වනදා පාසලට පැමිණ තිබූ අතර ඒ හේතුවෙන් සිසුන් 30 දෙනෙකු PCR පරීක්ෂණ සඳහා යොමු කිරීම අද සිදු කෙරුණා. මේ අතර මැදවච්චිය ප්‍රදේශයේ පිහිටි රාජ්‍ය බැංකු ශාඛාවක සේවකීන් 9 දෙනෙකු කොවිඩ් රෝගීන් බවට තහවුරු වී තිබෙනවා. පැවති උත්සව සමය අවසන් වෙමින් තිබෙදී මෙලෙස කොවිඩ් රෝගීන් බහුල වශයෙන් වාර්තා වීමත් සමග මැදවච්චිය ප්‍රදේශයේ ජනතාව නිසි නිරෝධායන නීතිය අනුගමනය කරමින් කටයුතු කරන ලෙසයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. එසේම කෑගල්ල ප්‍රදේශයේ පිහිටා ඇති රාජ්‍ය බැංකු ශාඛාවක සේවකීන් 3 දෙනෙකුද කොවිඩ් ආසාදිතයින් බවට තහවුරු වී තිබෙනවා. කොවිඩ්-19 වෛරසය සඳහා ලබා දෙන ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනෙකා එන්නතේ පළමු මාත්‍රාව එන්නත් කළ පුද්ගලයින්ට දෙවන මාත්‍රාව ලබා දීම සැක සහිත බව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් පවසනවා. එහි සභාපති උපුල් රෝහණ මහතා ප්‍රකාශ කළේ මේ සම්බන්ධයෙන් සත්‍ය තත්ත්වය ජනතාවට හෙළි කිරීමට රජය කටයුතු කළ යුතු බවයි. බොහෝ අන්තර්ජාතික මාධ්‍ය වාර්තා කරනවා මේ එන්නත සම්බන්ධ ඇතම් ගැටලු පවතින බවට. මේ නිසා එන්නත ලබාගත් සෞඛ්‍ය කාර්ය මණ්ඩලය වගේම මහජනතාවත් යම් යම් ගැටලුකාරී තත්ත්වයන් හමුවේ ඉන්නේ. නිසා රජයේ සහ සෞඛ්‍ය බලධාරීන්ගේ වගකීම තමයි මේ මොහොතේ ඇස්ට්‍රාසෙනිකා එන්නතේ දෙවන එන්නත් මාත්‍රාව ලබා දෙනවද? ඒ ලබා දෙනවා නම් කවදද? එහෙම නැත්නම් ලබා දෙන්නේ නැත්නම් ඒක ලබා නොදීමට හේතුව කුමක්ද? සහ මෙහි පවතින ව්‍යාකූල තත්ත්වයන්ට निराකරණය වන විදිහට මහජනතාවට යම් යම් කරුණු පැහැදිලි කරන එක. දැනට පවතින තත්ත්වය අනුව ඇස්ට්‍රාසෙනිකා එන්නත තවදුරටත් ලංකාවට මේ මොහොතේ අපි දන්නා පරිදි ලැබිලා නැහැ. ඒ වගේම ලැබීමට නියමිතව තියෙන බවකත් රජයේ පාර්ශවයෙන් මේ වෙද්දි ප්‍රකාශයටපත් වෙන්නේ නැහැ. කෙසේ දැනට ලබා දීලා තියෙන අයවලුන් සියලුම දෙනාට අප දන්නා පරිදි දෙවන මාත්‍රාව ලබා දීම සඳහා ප්‍රමාණවත් එන්නත් තොග ලංකාවේ නැහැ. පළමු මාත්‍රාව ලබාගත් අයවලුන් සඳහා දෙවන මාත්‍රාව ලබා දීමේ යම් ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා. ගැටලුකාරී තත්ත්වයන් නිරවුල් කරලා යම් එන්නත් මාත්‍රාවක් ලබා දෙනවද දෙවනි මාත්‍රාව සඳහා? ඒ ලබා දෙන්නේ කවද්ද? ලබා දෙන්නේ නැද්ද? ලබා දෙන්නේ නැත්නම් ඊට හේතුව කුමක්ද කියන එක රජයේ පාර්ශවයෙන් සහ සෞඛ්‍ය බලධාරීන් ඉතාම පැහැදිලිව නිරවුල්ව මහජනතාව දැනුවත් කළ යුතුයි කියලා මේ මොහොතේ අපි විශ්වාස කරනවා. දෙවන වාරය සඳහා දිවයින පුරා පාසල් අද ආරම්භ වුණා. ඒ සියලු සෞඛ්‍ය මාර්ගෝපදේශයන්ට අනුකූලවයි. පාසල් ආරම්භ කිරීම සම්බන්ධයෙන් මීට පෙර නිකුත් කළ චක්‍රලේඛයට අනුව පාසල් අධ්‍යයන කටයුතු සිදු කරන බවයි අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළේ. ඒ අනුව බස්නාහිර පළාතේ පාසල් සඳහා ළමුන් ගෙන්වා ගැනීම තවදුරටත් කාණ්ඩ ක්‍රමය යටතේ සිදුවනවා. එසේම දිවයිනේ සියලු පාසල්ද දෙවන වාරය සඳහා ආරම්භ වූ අද දිනේදී සිසුන්ගේ පැමිණීම ප්‍රශස්ත මට්ටමක පැවති බවයි අධ්‍යාපන අමාත්‍යාංශය නිවේදනය කළේ. මේ අතර කොවිඩ් වසංගතයේ හමුවේ වසා දැමුණු දිවයිනේ සියලුම විශ්වවිද්‍යාල අප්‍රේල් මාස 27 වනදා විවෘත කිරීමටයි තීරණය කර ඇත්තේ. තීරණය කළා තිබෙනවා විශ්වවිද්‍යාල එන සතියේ ආරම්භ වන විට මුලින්ම 4 වන වසරේ හා 3 වන වසරේ ශිෂ්‍යයන් විශ්වවිද්‍යාල වලට කැඳවීම. එතනින් පටන් අරන් ඉන් පසුව පළවෙනි වසරේ හා දෙවන වසරේ ශිෂ්‍යයන්ට විශ්වවිද්‍යාල පන්ති විවෘත කිරීම තමයි රජයේ සැලැස්ම වෙලා තිබෙන්නේ. විශ්වවිද්‍යාලවල විභාග ඒ අතර පැවැත්වීමට අවශ්‍ය සියලුම කටයුතු විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව සංවිධානය කරලා තිබෙනවා. ඒ එක් විශ්වවිද්‍යාලයේ ආචාර්ය මහාචාර්යවරුන් සමග. ඒ වගේම අපි දැන් සලකා බලනවා අගෝස්තු නිවාඩුව පිළිබඳ තත්ත්වය. අපි බලාපොරොත්තු වෙනවා අගෝස්තු මාසයේ නිවාඩුව සතියකට පමණ කාලයකට සීමා කිරීමට. ගෝලීය කොවිඩ් වසංගතයේ හමුවේ ඉන්දියාව තුළ කොවිඩ් රෝගීන් සීක්‍ර ලෙස ඉහළ යාම හේතුවෙන් නවතිලි නුවර අද සිට සතියක කාලයක් වසා දැමීමට එරට බලධාරීන් තීරණය කර තිබෙනවා. පසුගිය දින කිහිපය පුරාවට එහි කොවිඩ් රෝගීන් විශාල වශයෙන් හමුවීම හේතුවෙන් සෞඛ්‍ය පද්ධතිය ලක්ව ඇති බලපෑම හේතුවෙන් මෙම තීරණය ගෙන ඇති බවයි එරට මාධ්‍ය වාර්තා කළේ. කෙසේ වෙතත් අදාළ කාල සීමාව තුළ රජයේ කාර්යාල අත්‍යවශ්‍ය සේවා වන රෝහල් ඖෂධ ශාලා හා වෙළඳ සැල් විවෘතව තැබීමටයි තීරණය කර ඇත්තේ.
සෙන්හල අලුත් අවුරුද්දේ රැකී ආරක්ෂා සඳහා පිටත්ව යාමේ නැකත් චාරිත්‍රය අද පෙරවරුවේ යෙදී තිබුණා. මේ අතර වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ අලුත් අවුරුද්දේ රාජකාරී ආරම්භ කිරීමද අද දින සිදු කරනු ලැබුවා. සිංහල හා දමිළ අලුත් අවුරුද්දේ අවසන් චාරිත්‍රාංගය වන නව වසරේ තම ජීවන වෘත්තිය වෙනුවෙන් පිටව යාම සංකේතවත් කරන රැකී ආරක්ෂා සඳහා පිටව යාමේ නැකත් චාරිත්‍රය අද පූර්ව භාග 6:39ට යෙදී තිබුණා. සුදු පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දීකිරි සහ ගිතෙල් මිශ්‍ර කිරිබතක් සහ කැවිලි වර්ගයක් අනුභව කොට දකුණු දිශාව බලා රැකී ආරක්ෂා සඳහා පිටව යාම යෝග්‍ය බවයි මෙවර අවුරුදු නැකත් සීට්ටුවේ සඳහන් වුණේ. සමාජ විද්‍යාත්මක මෙන්ම ගෘහීය ආර්ථිකය පිළිබඳ සංකේතාර්ථ දනවන රැකී ආරක්ෂා සඳහා පිටව යාමේ නැකත් චාරිත්‍රයෙන් සිංහල හා හින්දු අලුත් අවුරුද්දේ චිරාගත නැකත් චාරිත්‍ර අවසන් වනවා. සිංහල දෙමළ අලුත් අවුරුදු උදාවෙන් පසු නව වසරේ රාජකාරී කටයුතු ආරම්භ කරමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී මැති ඇමතිවරු සහ සිය කාර්ය මණ්ඩලය හමු වුණා. අභියෝග ජයගනිමින් ජනතා අපේක්ෂා සාක්ෂාත් කර ගැනීමට සුබවාදී ආකල්පෙන් අධිෂ්ඨානින් සහ කැපවීමෙන් ක්‍රියා කළ යුතු බවයි මෙහිදී ජනාධිපතිවරයා සඳහන් කළේ. උදා වූ සිංහල දෙමළ අලුත් අවුරුද්දට මැති ඇමතිවරුන්ට සහ කාර්ය මණ්ඩලයට සුබ පැතුම් එක් කළ ජනාධිපතිවරයා පිරිස සමග සුහද කතා බහකටද එක් වුණා. මේ අතර සිංහල දෙමළ අලුත් අවුරුද්දෙන් පසුව අග්‍රාමාත්‍ය කාර්ය මණ්ඩල කාර්යාල කටයුතු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද අරලියගහ මන්දිරයේදී ආරම්භ වුණා. අග්‍රාමාත්‍යවරයා මෙහිදී සිය කාර්ය මණ්ඩලයේ නිලධාරීන් ඇතුළු සියලුම සමාජිකයින්ට අලුත් අවුරුදු සුභාශිංසන එක් කළා. වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලය අද පෙරවරුවේ නව වසර වෙනුවෙන් සංකේතාත්මකව වැඩ කටයුතු ආරම්භ කළේ මේ අයුරින්. වන අලි ගැටලුවලට විසඳුම් අපේක්ෂාවෙන් මහියංගනය විල්ලුව වැව ප්‍රදේශයේ ගම්වාසීන් පිරිසක් ඊයේ රාත්‍රියේ පන්දම් දල්වාගෙන විරෝධතාවයකට එක් වුණා. වනාලි ගැටලුවට විසඳුම් ඉල්ලා ගිනි පන්දම් දල්වාගෙන ඊයේ රාත්‍රී 8ට පමණ මහියංගනයේ පූජා නගරේ විල්ලුව වැව ගම්මානයේ ගම්වාසීන් පිරිසක් විරෝධතාවයක නිරත වුණා. මහත් අර්බුදයක් ඇති වන අලි ගැටලුව සඳහා ස්ථිර විසඳුමක් ඉල්ලෙමිනුයි මෙම විරෝධතාකරුවන් විරෝධතාවයට එක් වුණේ. මහියංගනයේ සහ මිනිපේ ගොවි ජනපදයේ උග්‍රවන වන අලි තර්ජනයට ස්ථිර විසඳුම් ඉල්ලා වල්සපුගල උපවාසයට සමගාමීව මහියංගන නගර මැදේ පැවැත්වෙන අඛණ්ඩ සත්‍යාග්‍රහය ආරම්භ අදට දින 34ක් ගත ව ඇතත් මෙවනතුරු බලධාරීන් ඊට සවන් දී නැහැ. එම සත්‍යාග්‍රහයට ඊයේ දිනේ සමන්ත විද්‍යාරත්න මහතාද එක් වුණා. රටේ අට්ටාල ගහලා රෑ නැතුව දවල් නැතුව අපි නිදිවරාගෙන මේකට විසඳුමක් ලබා දෙන්න කියලා දෙනවා කියපුක දෙන්න කියලා දැන් මේ සත්‍යාග්‍රහයක නිරත වෙනවා. මේ වගේ අට්ටාල තවත් ගණනාවක් රට වටේ ගහිලා තියෙනවා. තවත් අට්ටාල වැඩි කරන්න වෙනවා. මොකද ආණ්ඩුව මේකට අහුම්කම් දෙන පාටක් නැහැනේ. සාධාරණයක් ඉෂ්ට කරන පාටක් නැහැනේ. අට්ටාලෙන් බිමට බහැලා මහ පාටත් එන්න සිද්ධ වෙනවා. දිනේ එච්චර ඈතක නෙවෙයි කියලා තමයි නන්දසේන මහත්තයාට කියන්න වෙන්නේ. පාලකයෝ ගම්වල පිළිසඳරට යනවා. මේ ජනතාව මේ වගේ තැන් වලට ඇවිල්ලා උත්තරයක් ඉල්ලුවට උත්තරයක් දෙන ස්වභාවයක් අපිට පේන්නේ නැහැ. ඒ හින්දා වර්තමාන ආණ්ඩුව අපිට පේන විදියට මේ ප්‍රශ්නෙට විසඳුමක් දෙනවා නෙවෙයි. මේ ප්‍රශ්නේ උග්‍ර කරනවා. කොම්පැනි වලට කැලේ දෙනවා. එතකොට අලි ටික ගමට එන තත්ත්වයටපත් වෙලා තියෙනවා. මොකද වර්තමාන ආණ්ඩුව ආවට පස්සේ අලින්ටත් ලොකු ප්‍රශ්න. අලිත් එක ජීවත් වෙන්න බෑ මහත්තයෝ. අලි ගහලා මේ අවුරුදු 3 ඇතුළත 13 ජීවිත පරිත්‍යාග කරලා ඉවරයි. පාන්දර 4:00 තමයි මෙහෙන් යන්නේ. සමහර දවස්වල අපි ඔෆ්ලයින් දිරා 11 පවුනවා. ඇත්තටම අපිට අලින්ගෙන් කනතර වෙයි කියලා හරිම බයෙන් යන්නේ. අපිට කිව්වා පොලිසිය යන්න. පොලිසිය ගියාත් ඕක තමයි අපිට
අපිට කියන්නේ. ඒකින්ද මේකට හිතා කරුණාවෙන් ඉල්ලා සිටිනවා මේකට විසඳුමක් ලබා දෙන්න කියලා. අලි මිනිස් ගැටුමට විසඳුම් ලබා දීමේදී සෑම ආණ්ඩුවක්ම අසාර්ථක වී ඇති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ යාල ජාතික වනෝද්‍යානයේ සුබ සාධක සංගමය සමග පැවති හමුවකට එක්වෙමින්. වන අලි මිනිස් ගැටලුව බරපතල ප්‍රශ්නයක්. ඇත්ත කතා කරනවා නම් කිසිම ආණ්ඩුවකට බැරි වෙලා තිබෙනවා මේ ප්‍රශ්නයට විසඳුම් ලබා දෙන්න. අපි ආණ්ඩු කාලෙත් ඒ විසඳුම තිරසරව ලබා දෙන්නට බැරි වුණා. ඒක තමයි ඇත්ත කතාව. හැම ආණ්ඩුවක්ම අසාර්ථකයි. වනාලි මිනිස් ගැටුමට විසඳුම් ලබා දීමේ කාර්යය. ඒක තමයි තිත්ත ඇත්ත. අපේ රටේ පැහැදිලි වැඩපිළිවෙලක් නැහැ ඝන අපද්‍රව්‍ය කළමනාකරණය. ඒව ගැන කතා කරන්නවත්. දැන් ලෝකේ මහා දියුණු රටවල් නූතන ක්‍රමවේද උපයෝගී කරගෙන ඝන අපද්‍රව්‍ය කළමනාකරණ බොහොම සාර්ථකව ක්‍රියාත්මක කරනවා. අපේ රටේ ඝන අපද්‍රව්‍ය කළමනාකරණය කිරීම කුණු කඳු හරහා කුණු අලවල් හරහා පරිසරය සම්පූර්ණයෙන්ම කෙලෙස මරු පහරවල් එල්ල කරමින් අපේ රටේ තියෙන එකම කළමනාකරණය කුණු අලවල් නිර්මාණය කිරීම. කිසිම ආණ්ඩුවකට බැරි වෙලා තිබෙනවා මේ ඝන අපද්‍රව්‍ය කළමනාකරණයට විසඳුම් ලබා. මේක අපේ රටේ අනාගතයේ තව තවත් උග්‍ර වෙන බරපතල ප්‍රශ්නයක්. එක පැත්තකින් කැලෑ පාළුව, කැලෑ ත්‍රස්තවාදය, තවත් පැත්තකින් තරඟෙට කුණු වලවල් බිහිවීම. ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී මොහාන් සමරනායක මහතා රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල්වරයා ලෙස සියදුරේ රාජකාරී ආරම්භ කිරීම අද පෙරවරුවේ සිදු කෙරුණා. දවස පුවත්පතෙහි උපකර්තෘවරයෙකු ලෙස ජනමාධ්‍ය ශ්‍රේෂ්ඨයට පිවිසි මොහන් සමරනායක මහතා ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව, ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව වැනි ජනමාධ්‍ය ආයතන රැසක ඉහළ දුරයන් හොබවා ඇති ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියෙක්. ජාත්‍යන්තර දේශපාලනය ආර්ථිකය පිළිබඳ හසල දැනුමකින් හෙබි ඒ මහතා එක්සත් ජාතීන්ගේ ප්‍රවෘත්ති කේන්ද්‍රයේහි ප්‍රධානියා ලෙසද දිගු කලක් සේවය කර තිබෙනවා. ප්‍රවීණ හා ජ්‍යෙෂ්ඨ ජනමාධ්‍යවේදියෙකු වන සමරනායක මහතා මින් පෙර ජනාධිපති මාධ්‍ය අධ්‍යක්ෂක දුරේද හොබවනු ලැබූ අතර සියත ටීවී ඔස්සේ විකාශය වන සුන්දර ඉරිදා ගුඩ් මෝර්නින් ශ්‍රී ලංකා වැඩසටහනේද සම්පත්දායකයෙකු වශයෙන් කලක් කටයුතු කළා. ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී මොහන් සමරනායක මහතා අද රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේදී අභිනව රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂක ජෙනරාල් වශයෙන් සියදුරේ වැඩබාර ගනු ලැබුවා. මේ මොහොතේ මම ප්‍රතිඥා දෙන්නේ නැහැ. ඔබ අසා ඇති කියමනක් තිබෙනවා. කේන්ති ගිය විට තීරණ ගන්න එපා, සතුටින් සිටින විට පොරොන්දු දෙන්න එපා. එවැනි පොරොන්දු තීරණ වරදින්න පුළුවන්. නමුත් අපි උත්සාහ කරමු රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවෙන් අපේක්ෂිත කාර්යභාරය හැකි උපරිම මට්ටමින් ඉටු කරන්නට යහපත් සාධාරණ යුක්ති සහගත දේශයක් ගොඩනැගීම සඳහා. රටක ප්‍රගතියේදී අතිශය වැදගත් සාධකයක් තමයි තොරතුරු ප්‍රවෘත්ති දැනුම. ආන්තෝනියෝ ග්‍රාම්ස්කී සඳහන් කළා දැනුම සහ තොරතුරු පාලනය කරන්නේ කවුද? ඔහුට හෝ ඒ ආයතනයට පුළුවන් රටක් ජනතාවක් හසුරුවන්න. නිවැරදි තොරතුරු වලින් ජනතාව සන්නද්ධ කරන ප්‍රමාණයට ජනතාව නිවැරදි තීරණ ගන්නවා. ඒ නිවැරදි තීරණ උපකාරී වෙනවා ඒ අවදී බලයේ සිටින ආණ්ඩුවේ ආර්ථික, සමාජීය, සංස්කෘතික, දේශපාලන ප්‍රතිපත්ති සහ ක්‍රියාමාර්ග සාර්ථක කර ගැනීම සඳහා. රටවටා පුවත් කිහිපයක් කෙටියෙන්. 2016 මාර්තු මාස 29 වන දින සිදු වූ බැදුම්කර වෙන්දේසියට අදාළ සැකකරුවන්ට අප ලබා දීමේ නියෝගය අභියෝගයට ලක් කරමින් නීතිපතිවරයා විසින් ශ්‍රේෂ්ඨාධිකරණයට අභියාචනයක් ගොනු කර තිබෙනවා. පසුගියදා කොළඹ නෙළුම් පොකුණ රංගහලේ පැවති ශ්‍රී ලංකා විවාහක රූ රැජින තෝරා ගැනීමේ තරගයේදී ඇති වූ කලහකාරී සිද්ධියේ සැකකාරයන් වන ලෝක විවාහක රූ රැජින කැරොලයින් ජූරි සහ මෝස්තර නිරූපිකාවක වන චූලා පද්මේන්ද්‍ර යන අය රුපියල් ලක්ෂය බැගින් වූ ශරීර ඇප මත මුදාහරින ලෙස කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය නියම කර තිබෙනවා. මෙම පැමිණිල්ල අද කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් බුද්ධික සී රාගල මහතා ඉදිරියේ කැඳවනු ලැබුවා. නුවරඑළිය බදුල්ල ප්‍රධාන මාර්ගයේ හග්ගල උද්භිත උද්‍යානය ආසන්නයේ ඇති මහවංගුව ප්‍රදේශයේදී අද පෙරවරුවේ සිදු වූ අනතුරකින් එම මාර්ගයේ ගමන්කත් මගින් දෙදෙනෙකුට බරපතල තුවාල සිදු වී තිබෙනවා. මෙම අනතුර සිදු වී ඇත්තේ නුවරඑළිය සිට වැලිමඩ දක්වා ධාවනය කළ මෝටර් රථයක් රියදුරට වේගය පාලනය කර ගැනීමට නොහැකි වීමෙන්. ගල්කමුව මූලික රෝහලේ බාහිර ප්‍රතිකාරාංශය වෙත අද දිනේදී ප්‍රතිකාර ලබා ගැනීමට පැමිණි සියලු රෝගීන් හට සිටුවීමට පැළය බැගින් ලබා දීමේ අපූර්ව වැඩසටහනක් අද පෙරවරුවේ ක්‍රියාත්මක කරනවා. ඊයේ දහවල් 12 සිට අද උදෑසන 6 දක්වා පොලිසිය විසින් ක්‍රියාත්මක කළ බීමත් රියදුරන් අත්අඩංගුවට ගැනීමේ විශේෂ මෙහෙයුමට අදාළ පයාගල ප්‍රදේශීය වැඩසටහන මෙලෙස ක්‍රියාත්මක වුණා.
නවලපිටිය ශ්‍රීපාද මූලික පිරිවෙනේ දේව ප්‍රතිමාවන් අසල සහ බුදුමැදුරෙහි තිබෙන පින්කැට කඩා එහි මුදල් සොරා ගැනීමට පැමිණි සැකකරුවෙකු නවලපිටිය පොලිසිය විසින් අදාළිවම අත්අඩංගුවටගෙන තිබෙනවා. ඊයේ රාත්‍රී 9:45ට පමණ පිරිවෙනට පැමිණි තරුණයෙකු දේව ප්‍රතිමාව අසල සහ බුදුමැදුරෙහි තිබෙන පින්කැට කැඩීමට උත්සාහ කරන අයුරු විහාරාධිපති හිමියන් විසින් දැක සැකකරු අල්ලා ගැනීමට උත්සාහ කිරීමේදී සැකකරු පලා ගොස් තිබෙනවා. පසුව විහාරාධිපති හිමියන් විසින් නවලපිටිය පොලිසියට සිදු කරන ලද දැනුම් දීමක් මත සැකකරු නවලපිටිය සොයිසාපුර ප්‍රදේශයේ සැඟව සිටියදී නවලපිටිය පොලිසිය රාත්‍රී ජංගම මුර සංචාරයේ නිරතව සිටි පොලිස් නිලධාරීන් විසින් සැකපිට අත්අඩංගුවටගෙන තිබෙනවා. ක්‍රීඩා පුවත් කිහිපයක් වෙතයි දැන් අවධානය. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ හිටපු ක්‍රීඩකෙක් වන දිල්හාර ලොකුහෙට්ටිගේට එරෙහිව වසර 8ක තරඟ තහනමක් පැනවීමට අන්තර්ජාතික ක්‍රිකට් කවුන්සිලය පියවර ගෙන තිබෙනවා. ICC දූෂණ විරෝධී සංග්‍රහය උල්ලංඝනය කිරීම හේතුවෙන් මෙම තහනම පනවා තිබෙනවා. ඒ අනුව එම කාලය තුළ ඔහුට ක්‍රිකට් සම්බන්ධ කිසිදු දෙයකට සහභාගී වීමට නොහැකි. 2021 වසරේ ඉන්දියාවේදී පැවැත්වීමට නියමිත 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය සඳහා ක්‍රීඩාංගන ඉන්දිය ක්‍රිකට් ආයතනය විසින් නිවේදනය කර තිබෙනවා. ඊට ක්‍රීඩාංගන 9ක් ඇතුළත්. පන්දුවාර 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරඟාවලිය මේ වසරේදී ඉන්දියාවේ පැවැත්වීමට කටයුතු සංවිධානය කර තිබෙනවා. ඒ අනුව මුම්බායි, දිල්ලි, චෙන්නයි, කොල්කතා, බැංගලෝර්, හයිදරාබාද්, ධර්මශාලා, ලක්නව් සහ අහමදාබාද් යන ක්‍රීඩාංගන වෙන් කර තිබෙනවා. දැන් දන්න ලෝකේ නොදන්න තොරතුරු සොයා යන Do You Know? Do you know? දන්න ලෝකේ නොදන්න දේ සොයා යන ගමනේ අපි අද කතා කරන්න යන්නේ දිව්‍යමය ඖෂධයක් ගැන. ඒ තමයි සිනහව. ඉපතුණු දවසේ ඉඳන් අපි මැරෙන මොහොත දක්වාම අපි හැමෝම hina වෙනවා. ඇත්තටම සිනාසීම මගින් වෙන්නේ ඕනෑම පුද්ගලයෙකුගේ මනෝභාවය වගේම ප්‍රතිශක්තිකරණ පද්ධතිය දියුණු වීම කියලයි පරීක්ෂකයින් සොයාගෙන තිබෙන්නේ. සිනාවෙන් ප්‍රතිශක්තිකරණ පද්ධතිය වර්ධනය වෙනවා වගේම ආතතිය සමනය වෙන බවත් සොයාගෙන තිබෙනවා. සිනාසන විට අපේ මුහුණේ මාංශපේශී 5 සිට 53 දක්වා භාවිතා වනවා. සිනාව ගැන කතා කරද්දී තවත් වැදගත්ම දෙයක් තමයි සාමාන්‍යයෙන් පිරිමි පාර්ශවයට වඩා කාන්තා පාර්ශවය බොහෝ විට සිනාසනවා කියන එක. ඒ වගේම ඕබිඩ් කම්පල්ට විසින් සිදු කළ පරීක්ෂණයකින් හෙළි වී තිබෙනවා 70%ක් කාන්තාවන් මේකප් භාවිතා කරනවාට වඩා සිනාසන විට ආකර්ශනීයයි කියලා. ඒත් සමගින් සියත සවස 6 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන්. මෙම පුවත් ඇතුළු තවත් දෙස් විදෙස් ආර්ථික සහ ක්‍රීඩා තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. යලිත් හමුවෙමු රාත්‍රී 9:35ට අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශය තුලින්. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.